ආ කතුර ඕනේ නෑ. ආ නෑ ඕනේ. හායි ළමයි, මං අද ආවේ මෙන්න මේක පෙන්නලා යන්න. හරිද? හරිද? ඇත්තටම මං ඊයේ කිරිබත්ගොඩ කීල්ස් එකෙන් තමයි මේක ගත්තේ. මං ආසයි කුකීස් කන්න. එහෙම කෝෂ ක්‍රන්ච් කියලා බ්‍රෑන්ඩ් එකක්. මං දන්නේ නෑ, මං හිතුවේ CBL එකෙන් ගහන්නේ. මේකේ අඩංගු වෙලා තියෙනවා කියලා දාලා තියෙනවා තිරිඟු පිටි, දුඹුරු සීනි, මාගරින්, බටර්. එක එක ෂේප්ස් වර්ග තියෙනවා. බලමු මේක කොහොමද කියලා, රසයිද රස නැද්ද මොකද්ද කියලා. මං හිතනවා රස ඇති කියලා. ඒ නැතත් මං මේ ලස්සන එක එක ෂේප්ස් තියෙනවනේ. අර පොඩි කාලේ පොඩි මෙමරි එකක් තිබ්බා මට මේ වගේ කුකී එකක් එක්ක. මං ඒක හින්දා තමයි ඒක ගත්තේ ඇත්තටම. අපි මේක ඕපන් කරලා බලමු. බබා! අනේ කතුර ගෙනත් දෙන්නකෝ. අර මේක ස්ටිකර් එකක් තියෙනවා, ඒකෙන් අරින්න පුළුවන්. ආ ඕනේ නෑ වගේ. ආ කතුර ඕනේ නෑ. ආ නෑ ඕනේ. අයියෝ ඉරුණා ළමයි. ලස්සනයි ඒ ගන්න. මේක කපලා බලමු. සුවඳක් නම් එනවා. Okay. බලමු. ආ! මේ බලන්න ළමයි, මේ ඔයාලට පේනවද? ඒ කියුට් නේද අනේ? මං මොනවද දන්නේ නැති තියෙන්නේ. ආ ඉත්තෑවෙකුත් ඉන්නවා. මේ සාමාන්‍යලෙක් ඉන්නා. මං හිතන්නේ සත්තු වත්තක්ම ඉන්නවද ඔයගොල්ලෝ? ක්‍රැබ් කෙනෙක්ද ලොබ්ස්ටර් කෙනෙක්ද? මං හිතන්නේ ලොබ්ස්ටර් කෙනෙක් වෙන්න ඕනේ. මේ අර මොකද්ද ඒකට කියන්නේ මට මතක නෑ මේ සතාගේ නම. අර ලොම් තියෙන්නේ අර එහෙම බැටළුවෙක් වගේ. මං හිතුවා බැටළුවෝ වර්ගයක් වෙන්න ඕනේ. මං දන්නේ නෑ හරියටම. පැරට් කෙනෙක් ඉන්නවා. ආයෙත් මුවෙක් ඉන්නවා. ආයෙත් සමනලෙක් ඉන්නවා. මං නම් කියන්නේ එකම වගේ දෙකක් දාන්න එපා. දැන් මේකේ ඩයිනෝ කෙනෙක් ඉන්නවා කිව්වා. කෝ ළමයි ඩයිනෝ? ඩයිනෝ නෑ. ආයෙ පැරට් කෙනෙක්. ඉත්තෑවෙක් ඉන්නවා, ආයෙ ලොබ්ස්ටර් කෙනෙක් ඉන්නවා. මෙන්න මේකට රැවටිලා තමයි මං ගත්තේ ළමයි. ඇත්ත කියන්න බෑ. මං මෙන්න මේකට රැවටුණා. මේ ක්‍රැබ් කෙනෙක් ඉන්නවා. ඔයාලට පේනවා ඇති. තව මාළුවෙක් ඉන්නවා. ඒකට රැවටිලා තමයි ගත්තේ. අන්තිමට මගේ ගේ ක්‍රැබුත් නෑ, මාළුවෙකුත් නෑ, ඩයිනෝ කෙනෙකුත් නෑ. රවට්ටලා කුකීස් දෙන්න එපා. හරිද? අපි කාලා බලමු. මං පැරට් කෙනෙක් කනවා. එහෙම ලොකු ස්පෙෂල් රහක් නෑ ඒව. කුකී රහකුත් නැද්ද ඔබ ළමයි? මේ මොන? මේ තව බටර් ටිකක් ඇඩ් වුණොත් හොඳයි කියලා මට හිතෙනවා. Add butter, add butter, add butter, add butter, add butter, add butter, add butter. මම අර නිකන් මේ ටිකක් බාගෙන පෙඟිලා වගේ. මං දන්නේ නෑ ඉතින්. ඒ කුකීස් රහක් නම් එන්නේ නෑ. හැබැයි ඕකේ. ට්‍රයි කරලා බලමු. වාව් රහක් නෑ. මේ කාලා බලන්න හොඳයි කියලා. එයාට මේකක් දෙන්න. මූණ පෙන්නන්න බෑ කියනවා ගයිස්. කාලා බලන්න. මොකද්ද මේ? ලොබ්ස්ටර් කෙනෙක් ඉන්නවා. ආ, එක එක හැඩතල නේ තියෙන්නේ. එක එක හැඩතල තියෙනවා. සුවඳ කියන්නේ මොකු මෙවල නෑ. ඔයාගේ රිවිව් එක දෙන්න, ඔනස්ට් රිවිව් එක. නෑ නෑ නෑ. සෙට් නෑ. අර ඕකේ වගේ කුකී රහක් නැහැ නේද? නෑ අන්තිම නෑ අමුතු ආටිෆිෂල් රහක් වගේ. ආටිෆිෂල් රහක් නා? කෙමිකල් රහක්. කෙමිකල් රහයි. කෙමිකල් රහ. අපි ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ෆුඩ් රිවිව් කරන්න ඕන නම් මට කියන්න, මං කරලා දෙන්නම්. බයි..